right okay ඉතින් ඔයාට මතක ඇති අපි මුලින්ම කතා කරා Python වලදී function පාවිච්චි කරනවා කියලා. උදාහරණයක් විදිහට අපි එතනදී පෙන්නන්නේ මෙන්න මේ remote එකේ තියෙන button එකයි function එකක් විදිහට පාවිච්චි කරනවා. මේ button එක press කරාම අදාළ කාර්යය සිද්ධ වෙනවා. right ඉතින් අපි මෙච්චරලා පාවිච්චි කරේ Python develop කරපු කට්ටිය default දීලා තිබ්බ function ටික. ඉතින් අපේ project එකක් කරලා එහෙම නැත්නම් අපි company ලොකු project එකක් run වෙද්දී නැත්නම් නැවත එකම කාර්යය සිද්ධ වෙද්දී අපිට ඕන නම් මේ වගේ button එකක් හදාගන්න. ඉතින් අද අපි කතා කරමු කොහොමද අපිට ඕන විදිහට ෆන්ක්ෂන් එකක් හදාගන්න කියලා මේ Python වල. right ඉතින් ගොඩක් ලේසි දෙයක් කරන්න තියෙන්නේ. අපි මේක ඔයාලට මතක ඇති variable එකක් හැදුවේ ඒ විදිහටම අපිට Python වල ෆන්ක්ෂන් එකක් හදාගන්න පුළුවන්. මේකට අපි define කරනවා කියලා කියන්නේ. right ඒකට තමයි def කියලා type කරනවා. type කරලා මේකට අපි නමක් දෙන්න ඕනේ. right ඉතින් යාර variable වලට වගේම සාමාන්‍ය ඔයාලට කැමති නමක් දෙන්න පුළුවන්. මම මෙතනට invoice කියලා නමක් දෙනවා මගේ අලුතින් හදන්න යන ෆන්ක්ෂන් එකට. right okay ඊට පස්සේ අපි මේ ෆන්ක්ෂන් එක ඇතුලේ මොකද්ද සිද්ධ වෙන්නේ කියලා දෙන්න ඕනේ. ඉතින් මේක මම print කරන්න කියලා දෙනවා. මේ ෆන්ක්ෂන් එකට call කරාම මම print වෙන්න කියලා කියනවා. ඉතින් අපි මෙතනට දෙමු hey bob your invoice is here. අපි මෙතන දාමු invoice is here කියලා තැනට දාමු your $100 invoice is here කියලා දාමු. අපිට මේක පස්සේ වෙනස් කරන්න පුළුවන්. right your $100 invoice is here with 50% offer. right ඉතින් අපි දැන් කොතනකදී හරි මේ invoice කියන function එකට call කරොත් මෙන්න මේක තමයි print වෙන්න ඕනේ. අපි call කරලා බලමු මොකද වෙන්නේ කියලා. right අපි function එකට call කරමු. මම මෙතන invoice කියලා type කරගන්නවා. function එකට call කරනවා. right okay අපි මෙන්න මෙතනට call එකක් කරනවා. දැන් මේක save කරගෙන අපි run කරලා බලමු. right අපි දැන් මෙතන අපේ function එකට call කරාම මෙතන කෙලින්ම අපිට පෙන්නනවා hey bob your $100 invoice is here with 50% offer කියලා. right මේක ෆන්ක්ෂන් එකට කෝල් කරන්න ඕන අපිට දැන් මෙතන නම වෙනස් වෙන්න ඕනේ. කියන්නේ මේක දැන් අපි නිතර පාවිච්චි කරනවා නම් මෙන්න මෙතන මේ බොබ් කියන නේම් එක වෙනස් වෙන්න ඕනේ. ඊට අමතරව මෙතන amount එක වෙනස් වෙන්න ඕනේ. ඒ වගේම මෙයාට දෙන offer එකත් අපි වෙනස් කරන්න ඕනේ. right ඉතින් ෆන්ක්ෂන් එකක් වුණාම මේක කස්ටමයිස් කරගන්න පුළුවන් නැත්නම් අපිට ඕන විදිහට. ඒ හින්දා අපි මෙන්න මෙතනට name කියන එක දාගන්නවා. right ඊට පස්සේ මම මෙතනට දාගන්නවා කම එකක් දාලා amount කියලා. ඊට පස්සේ මම මෙතනට දාගන්නවා offer කියලා. right ඊට පස්සේ දාගෙන මෙන්න මෙතන මේ බොබ් කියලා තියෙන තැනට අපි name කියන එක දාගන්න ඕනේ. ඒ වගේම මෙන්න මේ $100 කියලා තියෙන තැනට right අපි ඒකත් අයින් කරගමු. අයින් කරලා අපි මෙතනට amount කියලා දාගමු. ඒ වගේම මෙන්න මෙතන offer price එක දීලා තියෙනවා. ඒ offer price එකට අපි දාගමු offer කියලා. right okay දැන් මෙන්න මෙතන invoice එක අපි දැන් invoice එක call කරද්දි සාමාන්‍ය විදිහට මේ දැන් call කරන්න ඕනේ. අපි දැන් invoice එක call කරද්දි අපිට කැමති විදිහට call කරහකි මෙන්න මේ name එක amount එකයි offer එකයි වෙනස් කරලා. right අපි දැන් clear කරගමු. clear කරගෙන මම මෙතන දෙනවා invoice එකට name එක මම උදිත කියලා දෙනවා. right ඊට පස්සේ මම මෙතන amount එක විදිහට දෙනවා. right අපි මෙතන දෙමු amount එකෙන් පස්සේ අපේ dollar mark එක පෙන්නනවා. මෙන්න මෙතන dollar mark එක දෙමු. දීලා අපි මෙතන අපි සාමාන්‍ය විදිහට amount එක දෙමු 400 කියලා. 400 කියලා දීලා offer එක මම මෙතන දෙනවා 75 කියලා. right okay දැන් බලමු මේක save කරලා මෙතනට එලා run කරලා කොහොමද පෙන්නන්නේ කියලා. right දැන් මෙතන okay මෙතන උදිත කියන එකට මොකක්ද issue එකක් ඇවිත් තියෙන්නේ. right අපේ මෙතන පොඩි issue එකක් තියෙනවා. ඒක තමයි මෙන්න මෙතන name එක අපි normal විදිහට enter කරලා ඒක අපි string එකක් විදිහට තමයි enter කරන්න ඕනේ. ඊට පස්සේ අපි save කරලා run කරලා බලමු. දැන් බලන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. hey Uditha your $400 invoice is here with 70% offer කියලා තියෙනවා. 75% offer. right මේක අපි repeat කරගමු. right මම මෙතන දාන එකක් කමල් කියලා දාගමු. තව එකක් මෙතන දාගමු 55 කියලා. ඒ වගේම percentage එක දාගමු 66 කියලා. අනිත් එක දාගමු 12 කියලා දාගමු. මෙන්න මෙතනට අපි දෙමු 500. මේක නමක අපි දෙමු අමල් කියලා. right දැන් මේක save කරගෙන අපි මේක run කරලා බලමු. දැන් බලන්න මේ එක ෆන්ක්ෂන් එකට අපි දෙන ඔප්ෂන් ටිකත් එක්ක වෙනස් වෙලා hey Uditha hey Kamal hey Amal කියලා මෙතන අදාළ price එකත් එක්ක offer එක පෙන්නනවා. right okay දැන් ඔයාලට තේරෙන්නේ ෆන්ක්ෂන් එක define කරන්නේ කොහොමද? ඒ වගේම මේ ෆන්ක්ෂන් එකට අදාළ value ටිකක් අපිට ඕන විදිහට include කරන්නේ කොහොමද කියන එක. ඉතින් මේක මීට වඩා දෙයක් අපිට කරන්න පුළුවන්. ඒ තමයි දැන් මෙතන අපි මෙහි offer එක කියවන මේ offer එක අපි calculate කරේ නෑනේ. අපි බලමු ඊළඟ සැරේ අපි මෙතන මේකේ final price එක කියලා තව එකක් හදාගමු. define කරගමු final price. right final price එකේදී වෙන්න ඕනේ අපි මෙතන අදාළ amount එකයි offer එකයි දැම්මහම අදාළ price එක calculate කරලා එක print කරන්න ඕනේ. right උදාහරණයක් විදිහට පෙන්නුවොත් මම දැන් මෙතන කියනවා මගේ මෙතන price එක ගමු අපි මෙතන අපි ගන්නවා right amount එක 100යි
අපේ ඔෆර් එක තියෙන්නේ 140යි. ඒතර අපේ ෆයිනල් ප්‍රයිස් එක වෙන්න ඕනේ $60. ඔයාලට තේරෙනවනේ 140ක ඔෆර් එකක් ගියාම $60ක් තමයි එන්න ඕනේ. ඒතර මේ $60 මෙතන කැල්කියුලේට් කරන්නේ කොහොමද? රයිට්. එහෙනම් අපිට මෙතනින් මුලින්ම ඕන වෙනවා amount එකක් ඕන වෙනවා. ඊට පස්සේ ඔෆර් එක ඕන. මේ වැලියු දෙකට ගන්න. ඒ වැලියු දෙක ගත්තට පස්සේ මම මෙතනින් කරන්නේ අලුතින් එකක් හදා ගන්නවා z කියලා. මේකට කැමති එකක් දා ගන්න පුළුවන්. රයිට්. අපි සාමාන්‍ය ගණිත කර්මයක් මෙතන ලියන්නේ z සමානයි amount ගුණ කිරීම offer. රයිට්. ඊට පස්සේ මෙන්න මේ දෙකම බෙදන්න ඕනේ 100. සාමාන්‍ය percentage mark එක බලන විදිහට. රයිට්. සාමාන්‍ය 7-8 පන්ති වල ගණිතේ. රයිට්. ඕකේ. මම මේක 100ෙන් බෙදනවා. ඊට පස්සේ මේ z අගේ තියෙනවනේ. z අගේ මම අපසර x සමානයි කියලා දාගෙන x සමානයි amount ඊට z කියලා දා ගන්නවා. රයිට්. දැන් මෙතන offer කියන price එක amount එක අඩු කරාම එන්න අපේ final price එක. රයිට්. එතකොට මේ final price එක තමයි අවසානයේ print කරලා පෙන්නන්නේ. එතකොට මේ function එක run වුණාට පස්සේ අවසානයේ value එක කොහොමද ගන්නෙ? මොකද මෙයා දන්නේ නැහැ මොකද්ද මේ අවසාන value එක මොකද්ද ගන්න ඕනේ කියන එක. අපි මෙතන z කියලා දීලා තියෙනවා x කියලා දීලා තියෙනවා මොකද්ද කියලා දන්නේ නැහැ. එතකොට මෙයාට අපි කියන්න ඕනේ මේ අවසාන value එක මේක විදිහට පෙන්නන්න කියලා. රයිට්. අන්න ඒ වගේ තැන් වලට මෙතනට return කියන option එක පාවිච්චි කරනවා. මම මෙතන return කියලා දාලා x කියලා දුන්නාම මෙයා දන්නවා මේ final price කියන function එක අපි run කරපුවාම අවසානට මෙයා value එක අරගෙන මේ z එක තමයි අපිට display කරලා පෙන්නන්න ඕනේ කියලා. රයිට්. අපි මේක run කරලා බලමු. රයිට්. මම දැන් මෙතනට final price එකට call කරනවා. final price එකට මම call කරලා රයිට්. මම මෙතනට දා ගන්නවා amount එක දාගමු. අපි 400ක් දා ගන්නවා. ඒ වගේම offer එක අපි දා ගන්නවා 70 කියලා. රයිට්. මේක දාගෙන අපි save කරගමු. save කරගෙන okay අපි කරගමු. save කරලා මේක run කරනවා. run කරාට පස්සේ okay මොකක්ද උනේ? අපේ final price එක call වුණාද? right. okay මොකක්ද අපි මෙතන issue එකලා තියෙන්නේ? මේකයි. අපි මෙතන final price එකට call කරාට මෙයාට කොයි වෙලාවකවත් කියලා නැහැ print කරලා අපිට display කරන්න කියලා. ඉතින් ඒ හින්දා මම මෙතනට දාගන්නවා print කියලා දාගන්නවා මුලට. print කියලා දාගෙන මෙන්න මේ කොටස සම්පූර්ණයෙන්ම print එකට අදාළ කරගන්නවා. right. දැන් අපි අපසර run කරලා බලමු. දැන් කිසි ප්‍රශ්නයක් නැහැ. මම 400ට 170ක ඔෆර් එකක් දුන්නාම ෆයිනල් ප්‍රයිස් එක 120යි කියලා පෙන්නනවා. රයිට්. ඒ වගේ අපි මෙතන දෙමු ඕනනම් 433 කියලා 433 කියලා දීලා මම මෙතනට දෙනවා 12% ඔෆර් එකක් දෙන්න කියලා. දීලා මෙතන සේව් කරලා රන් කරලා බලද්දි මෙතන අපිට 381.74යි කියලා පෙන්නනවා අවසාන ෆයිනල් ප්‍රයිස් එක. රයිට්. ඉතින් ගොඩක් සරල දෙයක් අපි මෙතන කතා කරේ. මෙතනදී අපිට ෆන්ක්ෂන් එකක් ඩිෆයින් කරගන්න පුළුවන්. ඒ වගේම ඒ ඩිෆයින් කරන ෆන්ක්ෂන් එක ඇතුළේ මොකක් හරි ක්‍රියාවලියක් වුණාට පස්සේ ඒකේ අවසාන වැලියු එක රිටර්න් එකක් විදිහට ගන්න පුළුවන්. ඒ වගේම මේ ෆන්ක්ෂන් එක ඕන තැනක අපිට කැමති විදිහට අපේ වැලියු එක පාවිච්චි කරන්න පුළුවන්. රයිට්. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් අපි තවත් දෙයක් කතා කරගෙන Python ගැන. මොකද තව වීඩියෝස් දෙක තුනකින් අපිට GUI එක ඩෙවලොප් කරන පාර්ට් එකට එන්න පුළුවන්. රයිට්. ඉතින් තාමත් එකතු නැත්තම් දැන්ම subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම අපේ hacker house channel එකේ තියෙනවා. එතන අපි freelancing ගැන entrepreneurship ගැන කතා කරනවා. business mindset එකක් තියෙන කෙනෙක් නම් දැන්ම යන්න අපේ hacker house channel එකට. එතන ගොඩක් important දේවල් real life experience එක කතා කරනවා.